අල්හම්දුලිල්ලාහ්, දයාබරයෙනි, සූරතුන් නබා පරිච්ඡේදය අපි අවසන් කරලා අද ඊට පසුව පැමිණෙන සූරා අන්නාසියාත් නැමැති පරිච්ඡේදය අද ආරම්භ කරන්නයි සූදානම් වෙන්නේ. අල්හම්දුලිල්ලාහ්, සියලු ප්‍රශංසා අල්ලාහ් සුබ්හානහු වතාලාටම හිමි. මේ සූරා අන්නාසියාත් මක්කාවේ පහළ වුණා. ඒ නිසා එයට අපි මක්කියා යනුවෙන් හඳුන්වනවා, මක්කාව හා සම්බන්ධ වුණ පරිච්ඡේදය නිසා. මෙහි වැකි 46ක් තිබෙනවා. අල් කොරානයේ 79 වනි පරිච්ඡේදය වශයෙන් මෙය සනිටුහන් වෙලා තිබෙනවා. අන්නාසියාත් යන මැයින් හැඳින්වෙන්නේ ඩැහැගන්නෝ, උදුරා ගන්නෝ කියන ඒ සුර දූතයන්, අල්ලාහ්ගේ මලායිකා නැමැති දේව දූතයන්. මේ දේව දූතයන්ගේ සමහර මෙහෙය පෙරටු කොටගෙන අල්ලාහ් දිවුරලා අනේක විද දේවල් අපට ප්‍රකාශ කරනවා. ඒ අනුව මේ නසஅ කියන වචනයේ තේරුම උදුරා ගැනීම, ඩැහැ ගැනීම. නසා මෙයින් බිඳිලා ආපු එකක් තමයි අන්නාසිආත්. එතකොට මේ වන්නාසිආති යන මැයින් මේ පරිච්ඡේදය ආරම්භ වෙනවා. මේ වාව්, මෙයට වාවුල් කසම් කියලා පවසනවා. වාවුල් කසම් කියලා කියන්නේ දිවුරීම වෙනුවෙන් යොදාගත් අකුරක්. දිවුරීම වෙනුවෙන් යොදාගත් අක්ෂරයක් තමයි මේ වාව්. එතකොට අල්ලා කා මතද දිවුරන්නේ? මොවුන් මත දිවුරන්නට අල්ලාට කිසිම අවශ්‍යතාවයක් නැහැ. නමුත් එසේ දිවුරලා ප්‍රකාශ කරන්නේ අල්ලාහ් සුබ්හානහු වතාලා මේ මලායිකාවරුන්ගේ මෙහෙය ඒ තරම්ම සාර්ථකයි. හේතුව ඔවුන් අල්ලාහ්ගේ නියෝගයට පිටුපාන්නේ නැහැ. වන්නාසිආති ගර්ඛා, එනම් ප්‍රතික්ෂේප කරන්නන්ගේ පණ, ඔවුන්ගේ ප්‍රාණය ඉතාමත් දැඩිව ඩැහැගන්නා මලායිකාවරු මත දිවුරමි කියලා අල්ලාහ් සුබ්හානහු වතාලා පවසන්නේ කුමක්ද? මේ මලායිකාවරුන්ගේ මෙහෙයන් සම්බන්ධවත් අල්ලාහ්ගේ නොයෙකුත් සැලසුම් සහගත ඒ ක්‍රියාකලාපයත් සම්බන්ධව. නාසිආත් එනම් උදුරා ගන්නන්, ඩැහැ ගන්නන්, ගර්ඛා කියලා කියන්නේ යම්කිසි දෙයක ගිලිලා සිටින්නන්. යම්කිසි දෙයක ගිලිලා සිටිනවා කියලා පවසන්නේ සමහරුන් තමාන්ගේ ඉතාමත් දුකිත ජීවිතයක් තුළ ගිලිලා ඉන්න පුළුවන්. තවත් සමහරුන් ඔත්පල වෙලා ලෙඩ වෙලා ඒ තුළම ගිලිලා ගොඩ එන්න බැරි තත්ත්වයක ඉන්න පුළුවන්. ඒ වගේම වතුරේ ගිලුණ පුද්ගලයෙකුත් ඔහුගේ පණ යන තාක්කල් අසීරු තත්ත්වයකට ඔහු පත් වෙනවා. ඊට පස්සේ උඩට පාවෙනවා. මෙන්න මේ විදිහට නොයෙකුත් කරදර සහ භයානක වේදනා සහිතව මේ මලායිකාවරුන් පණ ඩැහැ ගන්න නිසා තමයි මෙතනදී ගිලිහී යන කියන අදහසින් ඉතාමත් දීර්ඝ විස්තරයක් කරමින් මේ පාඨය පටන්ගෙන තිබෙන්නේ. වන්නාසිආති ගර්ඛා, ප්‍රතික්ෂේප කරන්නන්ගේ පණ ඉතාමත් දැඩි ලෙස ඩැහැ ගන්නා මලායිකාවරුන් මත දිවුරමි. ඉන් පසුව අල්ලා පවසනවා වන්නාශිතාති නෂ්තා, එනම් අල්ලා සුබ්හානහු වතාලාව පිළිගෙන ඔහුගේ නියෝගයට පිටුපාන්නේ නැතුව ඉතාමත් සිල්වත් විදිහට ජීවත් වූ විශ්වාසවන්තයන් පව් කරන්නේ නැතුව පව් කළත් වහම පාපෝච්චාරණය කරලා නැවත ඒ පව් වෙත. හැරෙන්නේ නැතිව තමන්ව පිරිසුදු කරගත් ඒ සත්‍ය විශ්වාසවන්තයන්ගේ පණ ඉතාමත් සියුම්ව මෘදු ලෙස ඩැහැගන්නා මලායිකාවරුන් මත දිවුරමි කියලා අල්ලාහ් සුබ්හානහු වතාලා මෙහිදී මලායිකාවරුන් මත දිවුරලා කුමක්ද පවසන්නේ? ඇත්තෙන්ම ඔබගේ ඒ පණ ඩැහැගන්නා අවස්ථාව ඉතාමත් භයානක එකක්. මේ ලෝකේ ජීවත් වෙන සෑම ප්‍රාණියෙක්ම අනිවාර්යෙන්ම මරණයට මුහුණ දිය යුතුමයි. ඔවුන් දිනක ඒ මරණය කියන පානය අනිවාර්යෙන්ම පානය කළ යුතුමයි. ඒ මරණය ඔවුන්ට නොයෙකුත් විදිහට සැකසේවි. එය මිහිරක් බවටත් පත්වේවි. ඇයි? තමාගේ ස්වාමියාව බැහැ දකින නිසා. තවත් වරක එය ඉතාමත් පාපීතර ප්‍රාණයක් නම් අල්ලාහ්ව මුණ ගැසෙන්නට ප්‍රිය මනාපයක් දක්වන්නේ නැහැ. අල්ලාහ්ව මුණ ගැසෙන්න ආස කරන්නේ නැහැ, ප්‍රිය කරන්නේ නැහැ. ඒ නිසා නිරය හිමි වෙයි. ඒ හින්දා ඒ ප්‍රාණය ඉතාමත් බියගැති විදිහට මෙලොවෙන් සමුගෙන යාවි. සියලුම මිනිසුන් නබිවරුන් හෝ වේවා, ආලෝකයෙන් නිමවන ලද සුර දූතයන් මලායිකාවරුන් හෝ වේවා, සියලු දෙනාම මේ ලෝකයෙන් අනිවාර්යෙන්ම දිනක නික්ම වෙලා යා යුතුමයි. අපි ඉපදෙනකොටම මරණය කියන ඒ මල් මාලය පැළඳගෙන තමයි ඉපදෙන්නේ කියන එකත් අමතක නොකළ යුතුයි. ඒ හින්දා හසරත් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් නිතරම වාගේ මරණය මෙනෙහි කරන්න කියලා කිව්වා. දවසකට 25 සැරයක් පංචකාල සලාතේදී පස් සැරය බැගින් ඔබ මරණය මතක් කළත් 25 සැරයක් අනිවාර්යෙන්ම එය මෙනෙහි කරන්න පුළුවන්. අන්න ඒ මරණයට සූදානම් වෙන්න මේ විදිහට 25 වතාවක් ඒ ගැන ඔබ මතක් කරලා පරලොව ජීවිතය වෙනුවෙන් තමාව සූදානම් කරගන්න. කවරෙක්ද ඒ විදිහට හිතන්නේ? ඔවුන් නිත්‍ය වශයෙන්ම අල්ලාහ් සුබ්හානහු වතාලාගේ සිකර් නැමැති මතකයෙහි රැඳුණ වුන් අනිවාර්යෙන්ම ඔවුන්ට මරණ මොහොත ඉතාමත් ජයග්‍රාහී එකක් වේවි කියලා පවසනු ලබනවා. නබිවරුන්ව පවා ඔවුන්ගේ පණ උදුරා ගන්න මලායිකාවරු පැමිණියා. බුඛාරි මුස්ලිම් ග්‍රන්ථයේ සඳහන් වෙලා තිබෙනවා හසරත් අබූ හුරේරා රලියල්ලාහු තාලා අන්හු තුමාණන් දන්වනවා මලකුල් මවුත් පණ ඩැහැගන්න එන ඒ මලායිකාවරයාට අල් කොරානයේ මලකුල් මවුත් කියලා හඳුන්වලා තිබෙනවා. නබි මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණනුත් ඒ මලායිකාවරයා පිළිබඳව කතා කරද්දී මලකුල් මවුත් කියන නම තමයි පාවිච්චි කරලා තිබෙන්නේ. ඒ මලකුල් මවුත් දිනක් මෝසස් අලයිහිස්සලාම් මූසා නබිතුමා වෙත ආවා. ඇවිත් කීවා අජිබ් රබ්බක්, ඔබගේ ස්වාමියාව මුණ ගැහෙන්න සූදානම් වෙන්න. ඔබ මෙලොවින් සමුගෙන යන මොහොත උදා වෙලා තියෙන්නේ, සූදානම් වෙන්න කියලා කියපු වහාම ෆලතම මූසා අයිනල් මලකි ෆෆකඅහා, මූසා අලයිහිස්සලාම් කනේ පහරක් ගැහුවා අර මලකුල් මවුත් කියන මලායිකාවරයාට ඔහුගේ ඇහැ පවා පළුදු වුණා කියලා හසරත් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාන්ගේ දේශනාවල සඳහන් වෙනවා. මලකුල් මවුත් පෙරලා ගියා අල්ලාහ් සුබ්හානහු වතාලා වෙත, යා අල්ලාහ් මගේ ස්වාමියනි, නුඹ මාව යවුවේ මරණය අප්‍රිය කරන පුද්ගලයෙක් වෙත. නැවතත් අල්ලාහ් සුබ්හානහු වතාලා පෙරලා දිව්‍යම පණිවිඩය හෙළි කරලා අර මලායිකාවරයාට කියනවා ඔබ යන්න මෝසස් වෙත, මූසා අලයිහිස්සලාම් වෙත ගිහිල්ලා එළුවෙකු බැටළෙකු ගවයෙකු හෝ වේවා යම් කිසි සතෙකුගේ පිටට තමාගේ අත්ල තබන්න කියන්න, අතේ කෙතරම් කෙස්ගස් ඒ සතා මගින් දැවටෙනවාද ඒ තරම් දුරට ඔහු මේ ලෝකේ ජීවත් වෙන්න පුළුවන්. දැන් මලායිකා පැමිණිලා නැවතත් මූසා අලයිහිස්සලාම්ට ඒ වගේ දැනුම් දුන්නාම මූසා අලයිහිස්සලාම් ඇසුවා උදාහරණයක් වශයෙන් ඒ. සතාගේ ලෝම 1000ක් පමණ මගේ අත්ලේ ගෑවුණා නම් අවුරුදු 1000කින් පස්සේ මොනවද වෙන්නේ කියලා අහපුවාම ඒ අවුරුදු 1000 ඉවර වුණායින් පස්සේ නැවතත් මම එනවා. එනම් කොච්චර කල් ගියත් මරණය කියන පානය අනිවාර්යයෙන්ම බීලමයි බලන්න ඕනෑ, අනිවාර්යයෙන්ම බොන්න සිද්ධ වෙනවා. දැන් මූසා අලයිහිස්සලාම් කියනවා එනම් මේ අවිනිශ්චිත ලෝකේ මම ඉන්න කැමති නෑ. මම මාගේ රබ් ස්වාමියා වූ අල්ලාහ් සුබ්හානහු වතාලාව බැහැ දකින්න කැමැති කියලා කිව්වා. ඇත්තෙන්ම සිල්වත් පුද්ගලයන් තමාගේ මැවුම්කරුවාව බැහැ දකින්න කැමැති. කවුද අල්ලාහට පටහැනිව ජීවත් වෙලා ඔහුගේ අනසකට පිටුපාලා සිතැඟි පරිදි කටයුතු කළේ? ඔවුන් තමයි බියවන්නේ අල්ලාහ්ව මුණ ගැසෙන්න. හසරත් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ට හසරත් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් වෙත මලකුල් මවුත් පැමිණියා. අල්ලාහ් සුබ්හානහු වතාලා කීවා මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් වෙත යන්න, එතුමාණන් කැමැතිනම් පමණක් පණ ඩැහැගන්න, එතුමාගේ පණ රැගෙන එන්න කියලා කියපු අවස්ථාවේ හසරත් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් එතන සිටි නබි සගයෙකුට පැවසුවා අල්ලාහ් සුබ්හානහු වතාලා මාව මේ ලෝකෙන් ඉවත් කරන්න සූදානම් කරලා තිබෙන්නේ, මම යන්නයි සැරසෙන්නේ කියලා කියද්දී එතුමා කිව්වා නබිතුමනි අපි අතරේ ඔබ හිටියොත් කොච්චර හොඳද? ඒ කියන්නේ නබිතුමාණන්ට අල්ලාහ් ඒ අවස්ථාව ලබා දුන්නා, කැමැත්ත ලබා දුන්නා. කැමැතිනම් පමණක් ඔබව අපව මුණ ගැහෙන්න එන්න පුළුවන්. එනම් ඔබ මැව් ස්වාමියා මුණ ගැසෙන්න එන්න පුළුවන්. එහෙම නැත්නම් ලෝකයේ අවසන් දිනය දක්වාම ඔබට ජීවත් වෙන්න පුළුවන්. අන්න ඒ කැමැත්ත තෝරා ගැනීමේ අවස්ථාව අල්ලාහ් ලබා දුන්නා. සහාබි වරයෙක් නබි සගයෙක් සිටියා. අල්ලාහ් මට මෙහෙම කැමැත්තක් ලබා දීලා තිබෙනවා. ඒ නබි සගයා ප්‍රතිචාර දැක්ුවේ නබිතුමනි ඔබ ලෝකයේ අවසන් වෙනතුරුම මේ මිනිසුන් සමග රැඳී ඉන්න. එතකොට ඔවුන් සියලු දෙනාම මෝක්ෂය කරා ගෙන යා හැකි කියලා පවසුවාම නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් දුන්න පිළිතුර අනිවාර්යයෙන්ම මම මගේ අල්ලාහ්ව තමයි බැහැ දකින්න කැමැති. අවුරුදු 63 වියේදී එතුමාණන් මෙලොවින් සමුගන්නවා. අල්ලාහුම්ම රෆීකල් ආලා, මගේ ඉතාමත් උසස් මිත්‍රයාණනි මම නුඹ සමග එක් වෙන්න කැමැති කියලා හසරත් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් මෙලොවින් සමුගෙන ගියා. ඒ සමුගෙන යන අවස්ථාවේදී ලස්සන සමාජයක් සමූහයක් බිහි කරලා තමයි ගියේ. ඒ තමයි එතුමාණන්ගේ මිත්‍ර පක්ෂය වන සහාබවරු. ඉතින් අපිත් කල්පනා කරලා බලන්න ඕන අපේ ප්‍රාණය කොතරම් පිරිසිදුද? එය ඩැහැගත්තාම ස්වර්ගයට යයිද නිරයට යයිද? එය ඉතාමත් භයානක ලෙස උදුරා ගනු ලබාවිද නැත්නම් ඉතාමත් මිහිරිව සියුම්ව මෘදු ලෙස එය ඇදගනු ලබයිද කියන එකත් අපි මදක් කල්පනා කරලා බැලිය යුතුයි. ඒ සියල්ලම තීරණය වෙන්නේ අපගේ ක්‍රියාකලාපයන් මත. හේතුව මේ ලෝකය පරීක්ෂණයක් කියන එක අපි අමතක නොකළ යුතුයි. සූරතුල් අන්ෆාල් නැමැති 50 සූරතුල් අන්ෆාල් නැමැති පරිච්ඡේදයේ 50 වැනි වැකයේ සඳහන් වෙනවා. වලව් තරා ඉද් යතවෆල් ලදීන කෆරු අල් මලායිකතු යද්රිබූන වුජූහහුම් ව අද්බාරහුම්. අල්ලාහ් ප්‍රතික්ෂේප කළවුන් ඒ මරණ මංචකයේදී මලායිකාවරුන් පැමිණෙයි. යද්රිබූන වුජූහහුම්, ඔවුන්ගේ මුහුණට භයානක පහරවල් ලබා දෙයි. භයානක විදිහට ඔවුන්ගේ මුහුණට පහරවල් ගසනු ලබයි. වා අද්බාරහුම්, ඔවුන්ගේ පිටපැත්තටත් භයානක පහරවල් දෙනු ලබයි. වදුකු අදාබල් හරීක්, ඔවුන් පවසයි ඔබ මේ පුලුස්සා දමන ඉතාමත් වේදනා සහිත මේ අවස්ථාව ඇත්තෙන්ම විඳගන්න, ඒ සුවය ඒ රසය විඳින්න කියලා කියාවි. ඒ රසය භයානක වේදනාව කියන එක අපි අමතක නොකළ යුතුයි. අල් මෞත් ලයිස මින්හුල් ෆෞත්, මේ මරණයෙන් බේරෙන්නට කිසිවෙකුටත් බැහැ.. මේ මරණින් මතු ජීවිතයේදී අල්ලාහ් සුබ්හානහු වතාලා අපව පණව ගන්වලා නැගිටලා කොහොමද මේ අවුරුදු 60යි 70යි ගෙවා දැමුවේ කියලා නිත්‍ය වශයෙන්ම ප්‍රශ්න කරනවා. අන්න ඒකට අපි සූදානම් විය යුතුයි. දයාබරයෙනි, අපේ මරණ මංචකය මේ ලෝකෙන් සමුගෙන යන අවස්ථාව පැමිණි වහාම අර කුසල් කර්මයන් උපයා ගත්තේ නැති පුද්ගලයා පවසයි. අල්ලාහ් ඒ පිළිබඳව සූරතුල් මුഅ්මිනූන් විශ්වාසවන්තයින් කියන පරිච්ඡේදයේ 99 සහ 100 වැනි වැකිවල සඳහන් කරනවා. හත්තා ඉදා ජාඅ අහදුහුමුල් මවුත්, මිනිසුන්ගෙන් කිසිවෙකුට මවුත් කියන මරණය පැමිණි වුණාම කාල රබ්බි ඉර්ජිඌන්, ඔහු පවසයි මාගේ ස්වාමියනි, මාගේ පෝෂක ආරක්ෂකයාණෙනි, මගේ පණ දැන් ඩැහැගන්න එපා, නැවතත් මාව මේ ලෝකයට පෙරලා යවා තබනු මැන, ලഅල්ලි අഅමලු සාලිහා, මම සිල්වත් කර්තව්‍යයන් වල නිරත වෙලා, සිල්වත් කාර්යයන් වල නිරත වෙලා පින් උපයාගෙන පැමිණෙන්නම්. ෆීමා තරක්තු, බොහෝමයක් දේවල් මම පැහැර හැරියා, ඒ සියල්ලටම සම්පූර්ණත්වයක් ලබා දෙන්නම්, මාව පෙරලා යවනු මැන. ඒ වෙලාවේ කල්ලා, නුඹ සිතන විදිහට නෙවෙයි, ඉන්නහා කලිමතුන් හුව කායිලුහා, එය නුඹගේ මුවෙන් නිකම්ම තෙපලු වදනක් පමණයි, නිකම්ම තෙපලු වචනයක් පමණයි. වමින් වරාඉහිම් බර්සඛුන් ඉලා යෞමි යුබഅසූන්, ඒ මරණයෙන් පසුව ඔබලාට නැවතත් මළවුන් පණ ගන්වා නැගිටවන දිනය දක්වාම බර්සඛ කියලා ලෝකයක් තිබෙනවා. එය තමයි කබර් කියන මිනි වල. එය පරලොවටයි මෙලොවටයි අතරමැදි ලෝකයක්. අන්න ඒ ලෝකයේ ඔබලා ජීවත් වෙන්න වෙනවා. කොහොමද මේ ජීවිතය ගෙවා දැමුවේ කියලා අන්න පළමුව ප්‍රශ්න කරනු ලබන්නේ අර ආලමුල් බර්සඛ කියන අතරමැදි ලෝකය, එනම් මෙලොවටයි පරලොවටයි අතරමැදිව තිබෙන ආලමුල් බර්සඛ කියන මිනිවල, අන්න එහෙදීම අපගේ ප්‍රශ්න ආරම්භ වෙනවා කියන එක අපි අමතක නොකළ යුතුයි. එම නිසා සිල්වත් පුද්ගලයෙකුගේ පණ ඩැහැගනිද්දී ඉතාමත් පිරිසිදු ආත්මයක් මෙලොවින් සමුගෙන යද්දී අල්ලාහ් සුබ්හානහු වතාලා පවසනවා, යා අයතුහන් නෆ්සුල් මුත්මඉන්නා, පිරිසිදු ඉතාමත් අලංකාර ඉතාමත් නිර්මල වූ, ඒ වගේම කිසිම දුකක් කනගාටුවක් කවදාවත් ඇති නොවන ආත්මාව, ඔබ ශාන්තිමත් ආත්මාවක්. යා අයතුන් නෆ්සුල් මුත්මඉන්නා ඉර්ජියි, පෙරලා යන්න කොහෙටද? ඉලා රබ්බිකි, ඔබගේ ස්වාමියා වෙත. අපි යම්කිසි තැනක ඉඳලා පැමිණියොත් තමයි පෙරලා යන්න වෙන්නේ. අල්ලාහ් සුබ්හානහු වතාලා මෙතන පාවිච්චි කරලා තියෙන වචනය තමයි පෙරලා පැමිණෙන්න, ඉර්ජියි. එනම් අපි හිටියේ ආත්ම ලෝකේ අල්ලාහ් ඉදිරියේ, දැන් අල්ලාහ් සුබ්හානහු වතාලා අපව පෙරලා පැමිණෙන්න කියලා කියනවා. කොහෙටද? ඉලා රබ්බිකි, ආත්මය නුඹගේ රබ් වූ ස්වාමියා දෙස. මේ ඇමතීම කාටද? නියම පිරිසිදු ආත්මයක් දරාගත් පුද්ගලයන්ට. ඉර්ජි ඉලා රබ්බිකි රාදියතන් මර්දියා, නුඹ පෙරලා පැමිණෙන ඒ අවස්ථාව අල්ලාහ් සුබ්හානහු වතාලා සමග තෘප්තිමත්ව සිටින අවස්ථාවක්. ඒ වගේම අල්ලාහ් නුඹත් සමග ඉතාමත් තෘප්තිමත්ව සිටින අවස්ථාවක්. අන්න ඒ තෘප්තිමත්ව සිටින අවස්ථාව උදා කරගත යුත්තේ අපි කියන එක. අපගේ මේ ඉතාමත් කෙටි කාලීන ජීවිත කාලය තුල කියන එක අමතක නොකළ යුතුයි. එම නිසා තමයි අල්ලාහ් සුබ්හානහු වතාලා මේ පිළිබඳව දිරි දෙන්නට මෙහිදී දිවුරලා පවසන්නේ වන්නාසිආති ගර්ඛා, ඉතාමත් ගිලී හිඳිමින්, එනම් සියලුම භයානක තත්ත්වයන් එකට ගොනු වෙලා තිබෙද්දී අර නාසිආත් කියන පණ ඩැහැගන්නා මලායිකා වරුන් මත දිවුරමි. වන්නාශිතාති නශ්තා. ඒ වගේම සත්‍ය විශ්වාසවන්තයන්ගේ පණ ඉතාමත් සියුම්ව ඩැහැගන්නා මලායිකාවරුන් වෙත දිව්රැමි. අනිත් පාඨය තමයි වස්සාබිහාති සබහා. සාබිහාත් කියන්නේ පිහිනන උන්, එනම් දියේ පිහිනන කට්ටිය. නමුත් මෙහිදීත් අල්ලාහ් සඳහන් කරන්නේ මලායිකාවරුන්. එනම් ඔවුන් අල්ලාහ් සුබ්හානහු වතාලාගේ අණපනත් රැගෙන, ඔහුගේ නියෝගයත් රැගෙන අර දියේ පිහිනනවා වගේ නැත්නම් පා වෙනවා වගේ ඔවුන් මේ ලෝකයට පැමිණෙනවා අල්ලාහ් සුබ්හානහු වතාලාගේ නියෝගය ඉෂ්ට කරන්න. අන්න ඒ විදිහට පාවමින් පැමිණෙන, නැතිනම් පිහිනමින් පැමිණෙන මලායිකාවරුන් මත දිව්රමි. ෆස්සාබිකාති සබකා ෆස්සාබිහාති සබහා, එනම් පිහිනා එන නොහොත් පාවී එන මලායිකාවරුන් මත දිව්රමි. ඉන් පසුවත් ෆස්සාබිකාති සබකා, අල්ලාහ් සුබ්හානහු වතාලා පවසනවා එකිනෙකා තරඟ කරමින් අල්ලාහ්ගේ නියෝගය ඉටු කරන්න, නැතිනම් අර ඩැහැගත්ත සිල්වත් පුද්ගලයන්ගේ පණ කෙන්ද අල්ලාහ් වෙත ගෙනියලා එකතු කරන්න, ස්වර්ගයේ තැන්පත් කරන්න ඉතාමත් වේගයෙන් එකිනෙකා තරඟ කරගෙන ඒ පණ ඉහළට රැගෙන යන මලායිකාවරු මත දිව්රමි කියලා අල්ලාහ් සුබ්හානහු වතාලා පවසනවා. එනම් තරඟයක් කියන්නේ මෙතනදී පළවෙනියා දෙවෙනියා කියලා තීරණය කරන්න නෙවෙයි. නමුත් ඔවුන්ගේ වේගය පිළිබඳව තමයි මෙහිදී සනිටුහන් වෙන්නේ. ඔවුන් ඉතාමත් වේගයෙන් ඒ පණ රැගෙන අල්ලාහ් සුබ්හානහු වතාලා වෙත යයි. අන්න ඒ යන අවස්ථාවේදී තවත් මලායිකාවරයෙක් අර සිල්වත් පුද්ගලයාගේ පණ රැගෙන වේගෙන් ඉදිරියට යද්දී අර ස්වර්ගයේ සුවය මේ පණ කෙන්දට ලබා දිය යුතුයි, මේ ආත්මයට ලබා දිය යුතුයි කියලා අර දෙවෙනි මලායිකාවරයාත් ඉතාමත් වේගයෙන් යනවා. අන්න ඒ නිසා තමයි මෙතනදී ෆස්සාබිකාති සබකා, එකිනෙකා පෙරටු කර ගැනීමෙන් එකිනෙකා තරඟ කරමින් යන මලායිකාවරුන් මත දිව්රමි. මෝමින් වරුන් විශ්වාසවන්තයන්ගේ ඒ ආත්මය පණ කෙන්ද රැගෙන ඔවුන් අල්ලාහ් සුබ්හානහු වතාලා වෙත ඉතා වේගයෙන් යනවා. අන්න ඒ මලායිකාවරුන් වෙත මත දිව්රමි. ෆල් මුදබ්බිරාති අම්රා, ඉන්පසුව පවසන්නේ ඒ මලායිකාවරුන් පිළිබඳව සියලුම කටයුතු සැලසුම් කරන මලායිකාවරුන් මත දිව්රමි. සියලුම කටයුතු සැලසුම් කරන්නේ අල්ලාහ් තමයි. සර්ව බලධාරී අල්ලාහ්. මේ මලායිකාවරුන් සමහරුන්ව අල්ලාහ් සුබ්හානහු වතාලා නියම කරලා තිබෙනවා සමහර වගකීම් බාර දීලා. අනේ ඒ වගකීම් නියම විදිහට සැලසුම් කරලා ඒවා දියත් කරන මලායිකාවරුන් මත තමයි ෆල් මුදබ්බිරාති අම්රා කියා අල්ලාහ් දිවුරන්නේ. මේ අනුව ඉස්ලාමීය ප්‍රතිපත්තිය මත සෑම මුස්ලිමයෙකුම සෑම විශ්වාසවන්තයෙකුම මලායිකාවරුන් 10 දෙනෙක් පිළිබඳව දැනගෙන සිටිය යුතුයි. ඒ මලායිකාවරුන් අසංඛ්‍යාතයි, ගණන් කරන්න බැරි තරම් ඔවුන්ගේ සංඛ්‍යාව දන්නේ අල්ලාහ් සුබ්හානහු වතාලා පමණයි. ඒ මලායිකාවරුන්ගෙන් 10 දෙනෙක්ව අනිවාර්යෙන්ම සෑම මුഅ්මින් වරයෙකුම විශ්වාසවන්තයෙකුම මුස්ලිම් වරයෙකුම දැන සිටිය යුතුයි. එයින් පළමු වෙනා තමයි ජිබ්‍රීල්. ජිබ්‍රීල් කියන්නේ ජිබ්‍රාඊල් අලයිහිස්සලාම්. මේ ජිබ්‍රීල් අලයිහිස්සලාම් ඔහු නියම වෙලා තිබෙන්නේ අල්ලාහ් සුබ්හානහු වතාලාගෙන් දිව්‍යම පණිවිඩය නබිවරුන්ට, දේව දූතයන්ට, වක්තෘ වහන්සේලාට ගෙන ඒම පිණිස. ඔහුට ජිබ්‍රීල් කියලා කියනවා. කිතුණුවන් ගැබ්රියල් කියලා හඳුන්වනවා. දෙවෙනියා තමයි මීකායිල්. මීකායිල් මිගෙල් කියලා හඳුන්වනු ලබනවා මීකායිල්. මේ මීකායිල් කියන මලායිකාවරයාව අල්ලාහ් බාර කරලා තිබෙන්නේ කඳු ගැටවලට සහ වැස්ස වස්සන්නත්.. ආහාරවලටත් මොහු භාරයි. මේ නිසා තමයි මේ මීකායිල් අලයිහිස්සලාම් තුමාණන්ව සමහරුන් නොයෙකුත් නම් බැඳලා, නොයෙකුත් නම් ඔහු මත බැඳලා ඔහුව මේ හා සමාන දෙවියෙක් කියලා ඇමතුම් කරනවා. ඇත්තෙන්ම මොවුන් දෙවිවරු නෙවෙයි, අල්ලාහ් සර්ව බලධාරියාගේ නිර්මාණයන් කියන එක අපි අමතක නොකළ යුතුයි. තුන්වෙනියා තමයි ඉස්රාෆීල්. ඉස්රාෆීල් කියන්න සූර් නලාව එනම් හොර නෑව පිඹින්නට බාර කරලා ඉන්නේ. ඔහු තමාගේ මුවේ හොර නෑව තබාගෙනම ඉන්නවා. සියලුම ප්‍රාණීන්ගේ සංඛ්‍යාව අනුව මේ ලෝකයේ ඉපදුන, මැරුණ, නැවතත් ඉපදෙන්න ඉන්න සියලු දෙනාගේම ඒ ප්‍රාණය අනුව, ඒ සංඛ්‍යාව අනුව ඒ හොර නෑවේ සිදුරු තිබෙනවා. ඔහු නිතරම එය මුවේ තබාගෙන බලාපොරොත්තුව ඉන්නවා අල්ලාහ් මොනයම් මොහොතේද නියෝග කරන්නේ එය පිඹින්න. එය පිඹින වහාම මුළු ලෝකෙම විනාශ වෙලා යනවා. තනිතලා බිම් තනිතලාව නැති වෙලා කඳු බවට පත් වෙනවා. කඳු වගේ තිබ්බ ඒවා තනිතලාවන් බවට පත් වෙනවා. මේ විදිහට මුළු පොළොවම දෙදරුම් කාලා මේ ලෝකය විනාශයට පත් වෙනවා. ඉන්පස්සේ තමයි ඊට පසුව තිබෙන ග්‍රහ ලෝක විනාශයට පත් වෙන්නේ. පළමුව විනාශ වෙන්නේ මේ පෘථිවිය කියන එක අමතක නොකළ යුතුයි. මේ ඉස්රාෆීල් කියන මලායිකාවරයා නියම කරලා තිබෙන්නේ සූර් නලාව පිඹින්නට. සූර් නලාව හොර නෑව පිඹින්න ඉස්රාෆීල්. හතරවැනි සිව්වැනි මලායිකාවරයා තමයි ඉස්රාඊල්. ඉස්රාඊල්ට තමයි අපි මලකුල් මවුත් පණ දැහ ගන්නා මලායිකාවරයා කියලා කියන්නේ. මේ මලායිකාවරයාව අල්ලාහ් සුබ්හානහු වතාලා නියම කරලා තියෙන්නේ පණ දැහ ගන්න. ඉස්රාඊල් අලයිහිස්සලාම් සෑම ජීවියෙකුගේම පණ දැහගන්නේ ඉස්රාඊල් අලයිහිස්සලාම්. මේ ඉස්රාඊල් අලයිහිස්සලාම්ට සහයෝගය දක්වන්නත් ඒ ඉස්රාඊල් නමින් මලායිකවරු බොහෝමයක් ඉන්නවා. මේ ජිබ්‍රීල් අලයිහිස්සලාම් තුමාණන්ටත් වඩා ඉතාමත් විශාල මලායිකවරයෙක් තමයි මේ ඉස්රාඊල් කියන පණ දැහගන්නා මලායිකවරයා. සියලුම ජීවීන්ගේ පණ එතුමාගේ අත්වලට ගන්න පුළුවන් තරම් ඉතා විශාල නිර්මාණයක් තමයි ඉස්රාඊල් අලයිහිස්සලාම්. ඉස්රාඊල් අලයිහිස්සලාම් තුමාණන්ගේ ඔළුවට මේ ලෝකයේ තිබෙන සියලුම සාගර ජලයන් දැම්මත් එක බිඳුවක්වත් බිමට වැටෙන්නේ නෑ. අන්න ඒ තරම් විශාල නිර්මාණයක් තමයි අල්ලාහ් සුබ්හානහු වතාලාගේ මේ පණ දැහ ගන්නා මලායිකාවරයා කියන ඉස්රාඊල් අලයිහිස්සලාම් කියන එක අපි මතකයේ තබාගත යුතුයි. පස්වැනි මලායිකාවරයා තමයි 5 සහ 6. 5 සහ 6 මුන්කර් නකීර්. නැත්නම් අපි එය බෙදලාම ගමු. පස්වෙනියා මුන්කර්, මුන්කර්, හයවෙනියා නකීර්. මුන්කර් නකීර් කියන මේ දෙපළ මොවුන්ව අල්ලාහ් නියම කරලා තිබෙන්නේ කබර් කියන මිනි වලේ. මේ කබර් කියන මිනිවලේ අපව භූමදානය කළයින් පසු මේ මලායිකාවරුන් දෙදෙනා පැමිණෙනවා. පැමිණිලා අපගෙන් ප්‍රශ්න කරනවා. අපේ ඉනට උඩින් පණ දීලා කබර් කියන මිනිවලේ නැගිටවනු ලබනවා. පළමුව අසන්නේ මන් රබ්බුක්, ඔබගේ රබ්, ඔබගේ ස්වාමියා කවුද කියන එක තමයි අසන්නේ. මගේ රබ්, රබ්බි අල්ලාහ්, මගේ ස්වාමියා, මගේ පරිපාලකයා, මගේ නිර්මාතෘවරයා මාව පෝෂණය කළා, ඔහු තමයි අල්ලාහ් කියලා අපි මාව පෝෂණය කරන්න අල්ලාහ් කියලා නියම විදිහට පිළිතුරු දිය යුතුයි. එහෙම නැති වෙද්දී එතනදීම ඔහුට දඬුවම් ආරම්භ වෙනවා. ඊට පස්සේ මේ පස්වෙනියා. මුන්කර්, හයවෙනියා නකීර්, මුන්කර් නකීර්, හත්වෙනියා රකීබ්, රකීබ්, අටවෙනියා අතීද්. මේ රකීබ් අතීද් කියන දෙපළ අපගේ වම් බාහුවේ සහ දකුණු බාහුවේ ඔවුන් තැන්පත් වෙලා ඉන්නේ. අපේ සියලුම ක්‍රියාකාරීත්වයන් පිරික්සමින් ඉන්නේ. අපි කරන කියන පව්පින් සියල්ලම සටහන් කරගෙන ඉන්නේ. රකීබ් අතීද්. එතකොට දකුණු පැත්තේ ඉන්නේ රකීබ්, වම් අත පැත්තේ ඉන්නේ අතීද්. අපි යම්කිසි සිල්වත් ක්‍රියාවක් කළ වහාම මේ රකීබ් කියන මලායිකාවරයා එය සටහන් කරගන්නවා. පව් ක්‍රියාවක් කළොත් අතීද් මලායිකාවරයා සටහන් කරන්න සැරසෙද්දී රකීබ් කියනවා පොඩ්ඩක් අවකාශය ලබා දෙන්න, ඔහු පාපෝච්චාරණය කරනවාද කියලා බලමු. පාපෝච්චාරණය කරා නම් එය ලියවෙන්නේ නැහැ. එතරම් ආදරේ අල්ලාහ් සුබ්හානහු වතාලා අපිත් සමග. එහෙම පාපෝච්චාරණය කළේ නැතිනම් අන්න එතනදී ඔහුගේ පව් සටහන් වෙනවා. එතකොට හත්වෙනියයි අටවෙනියයි රකීබ් අතීද්, නවවෙනියයි දහවෙනියයි තමයි රිද්වාන් මාලික්. රිද්වාන්, මේ රිද්වාන් කියන මලායිකාවරයා නියම කරලා තිබෙන්නේ ස්වර්ගයට. ඔහු ස්වර්ගයට අධිපති, මාලික් එනම් නිරයට අධිපති. මොවුන් පිළිබඳව බොහෝමයක් අල් කුර්ආනයේ සඳහන් වෙලා තිබෙනවා. මොවුන් කොහොමද නිරයේ ස්වර්ගයේ කටයුතු කරන්නේ කියන එකත් අල් කුර්ආනයේ ඉතාමත් ලස්සන විදිහට පැහැදිලි කරලා තිබෙන්නේ. දැන් මේ මලායිකාවරුන් 10 දෙනා පිළිබඳව අපි අනිවාර්යයෙන්ම දැනගෙන සිටිය යුතුයි. ඒත් එක්කම මේ මලායිකාවරුන් 10 දෙනාගේ මෙහෙයන් කුමක්ද, ඔවුන්ට පැවරලා තිබෙන කාර්යභාරයන් කුමක්ද කියන එකත් දැනගෙන සිටිය යුතුයි. එහෙම නොදන්න පුද්ගලයෙක් කවරදාකවත් විශ්වාසවන්තයෙකු හෝ මුස්ලිමයෙකු වන්නේ නැහැ. ඒ දැනගන්නවත් සමගම ඔවුන්ව විශ්වාසත් කළ යුතුයි. අන්න එතකොට තමයි අපගේ ඊමාන් කියන විශ්වාසය පරිපූර්ණ වෙන්නේ. දයාබරණි, එතකොට අල්ලාහ් සුබ්හානහු වතාලා වන්නාසියාති ගර්කා වන්නාශිතාති නෂ්ටා වස්සාබිහාති සබහා ෆස්සාබිකාති සබකා ෆල්මුදබ්බිරාති අම්රා, මෙවන් පාඨයන් එක දිගටම කියාගෙන ඇවිල්ලා පවසන්නේ කුමක්ද? වන්නාසියාති ගර්කා, පාපිතරයන්ගේ, අල්ලාහ් ප්‍රතික්ෂේප කරන්නන්ගේ ප්‍රාණය ඉතාමත් දැඩි ලෙස ඩැහැගන්නා මලායිකාවරුන් මත දිවුරමි. වන්නාශිතාති නෂ්ටා, අල්ලාහ් සුබ්හානහු තාලාන්ට ගැතිභාවය දැක්වූ ඉතාමත් පිරිසිදු ආත්මයන් විශ්වාසවන්තයන්ගේ පණ සියුම්ව ඩැහැගන්නා මලායිකාවරුන් මත දිවුරමි. වස්සාබිහාති සබහා, අල්ලාහ්ගේ නියෝගය ඉටු කිරීම පිණිස පිහිනා එන නැතිනම් පා වෙලා එන මලායිකාවරුන් මත දිවුරමි. ෆස්සාබිකාති සබකා, ඒ සත්‍ය විශ්වාසවන්තයන්ගේ සිල්වත් පිරිසිදු ආත්මයන් රැගෙන අල්ලාහ් වෙත තරඟකාරී විදිහට හඹා යන ඒ මලායිකාවරු මත දිවුරමි. ෆල් මුදබ්බිරාති අම්රා, සැලසුම් සහිතව අල්ලාහ්ගේ නියෝගයන් පිළිබඳව කටයුතු කරන මලායිකාවරුන් මත දිවුරමි. යෞම තර්ජුෆුර් රාජිෆා, ඒ දිවුරලා අල්ලාහ් පවසන්නේ කුමක්ද? නිත්‍ය වශයෙන්ම විනිශ්චය දිනය ඇති වෙනවා. අන්න ඒ දින සියලුම හදවත් කම්පනයට පත් වෙනවා. ඒ දිනය මහ පොළොව දෙදරුම් කනවා. එය කම්පනයට පත් වෙනවා කියලා අල්ලාහ් සුබ්හානහු වතාලා සඳහන් කරනවා. යෞම එදින තර්ජුෆුර් රාජිෆා, මේ ලෝකය සම්පූර්ණයෙන්ම විනාශ වෙන දිනයයි. එය දෙදරුම් කනවා, එය කම්පනයට පත් වෙනවා. යෞම තර්ජිෆුර් රාජිෆා, අන්න ඒ කම්පනයට පත් වෙන්නේ මේ රාජිෆා කියන පළමු හොරනෑව. එනම් පළවෙනි හොරනෑව පිඹින අවස්ථාව. අන්න. එතකොට සියල්ලම උඩු යටිකුරු වෙලා සුණු විසුණු වෙලා යයි. අන්න ඒ දවස අනිවාර්යයෙන්ම මිනිසාට එළඹෙනවාමයි. ඒ පිළිබඳව විශ්වාසය අපි දරාගත යුතුයි. දැන් ඒ සූර් නලාව හොර නෑව පළමු වතාවට පිඹිනු ලබනවා. තත්බඋහා, ඊට පසුව අර්-රාදිෆා දෙවෙනි හොර නෑවත් පුම්බනු ලබනවා. මේ පළවෙනි පුම්බනු ලබන හොර නෑවටත් දෙවනත් අතර අවුරුදු 40ක කාලයක් ගත වෙනවා. අවුරුදු 40ක කාලයක් ගත වෙනවා. එය අල්ලාහ් සුබ්හානහු වතාලා අදහස් කරන අවුරුදු 40ක කාලයක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපි ගණනය කරන අවුරුදු 40ක කාලයක් වෙන්නත් පුළුවන්. යෞම තර්ජුෆුර් රාජිෆා, අනිවාර්යයෙන්ම මළවුන් පණ ගන්වා නැගිටවන ඒ දවසේ පළමු හොර නෑව පිඹිනු ලබයි. ඒ ඉන්පසු තත්බඋහා, එය පසුපස දෙවෙනි හොර නෑවත් පිඹිනු ලබයි. ඒ දෙක අතරේ අවුරුදු 40ක කාලයක් ගත වෙනවා කියලා නබිතුමාණන් පවසා තිබෙනවා. තත්බඋහා රාදිෆා, ඒ නිසා තමයි ඒ දෙවෙනි හොර නෑවට කියන්නේ රාදිෆා කියලා. තත්බඋහා රාදිෆා, පළමුවැන්න පිටුපස අනිවාර්යයෙන්ම දෙවැන්නත් පුම්බනු ලබනවා. තත්බඋහා රාදිෆා, එහෙම පුම්බනු ලබන අවස්ථාවේදී කුලූබුන්, කුලූබුන් සමහර හදවත්. ඇයි මෙතනදී සමහර හදවත් කියලා පැවසුවේ? පාපිතරන්ගේ හදවත් තමයි අනිවාර්යයෙන්ම නොයෙකුත් අසීරු තත්ත්වයකට පත් වෙන්නේ. අසීරුතාවන්ට මුහුණ පාන්න සිද්ධ වෙන්නේ. තත්බഉහා රාදිෆා කුලූබ යෞමයිදින් වාජිෆා, අන්න ඒ පාපිතරයන්ගේ හදවත්, සියලු දෙනාගේම හදවත් නොවේ. ඒ නිසා සමහර හදවත් කියලා මෙතනදී ප්‍රකාශ කරනවා. යෞමයිදින්, එදින සමහර හදවත් කුලූබ යෞමයිදින් වාජිෆා, ඔවුන් ඉතාම සසලව සිටීවි, සැලෙමින් සිටීවි. ඔවුන්ට කිසිම සිසිලසක් හදවතට සතුටක් ලැබෙන්නේ නෑ. අබ්සාරුහා khashi'a, අන්න ඒ හදවත් සහිත පුද්ගලයන්ගේ දෑස් පවා අවමානයෙන් බියෙන් යුතුව පහළටම හෙලා තිබේවි. යකූලූන අඉන්නා ලමර්දූදුන හල් හාෆිරා, යකූලූන අඉන්නා ලමර්දූදුන ෆිල් හාෆිරා. ඉතින් මෙතරම් දුරට අල්ලාහ් දිවුරලා පවසන්නේ කුමක්ද? ප්‍රතික්ෂේප කරන්නන් මේ විනිශ්චය දිනය එළඹෙන්නේ නැහැ කියලා තරයේම පවසා සිටිනවා. ඒත් එක්කම ඒ දිනයට පිටුපාලා ක්‍රියා කරමින් සිටිනවා. ඒ නිසා අල්ලාහ් මෙතෙක් දුරට දිවුරලා පවසනවා ඒ දිනය අනිවාර්යෙන්ම එළඹේවි. අන්න එදාට සමහර හදවත් කුලූබු යෞමයිදින් වාජිෆා, සසලව තිබේවි, සැලෙමින් තිබේවි. ඔවුන්ට නියම ස්ථාවර තත්ත්වයක් නොතිබෙයි. ඒත් එක්කම අර ප්‍රතික්ෂේප කරන්නන්ට මේවා කියද්දී ඔවුන් මේ විදිහට පෙරලා අසනවා. යකූලූන අඉන්නා ලමර්දූදුන ෆිල් හාෆිරා, අපි නැවතත් පෙර තත්ත්වයටම පත් කරනු ලබනවාද? අපි අයිදා කුන්නා ඉලාමන් නඛිරා, මැරිලා දිරලා ගියාට පස්සේ දැන් බොහෝ කල් භූම දානය කරපු මයියත් එකක්, ඒ මැරෙන පුද්ගලයෙක්ව අපි හාරලා බැලුවොත් සියලුම ඇට මිදුළු දි รา පත් වෙලා යාවි. ඒ ඇට මිදුළු පොඩි කරන්න පුළුවන් තරමටම දි รา පත් වෙලා යාවි. මේ තරම් පස් සමග මිශ්‍ර වෙලා පසක්ම වශයෙන් පත් වුණාට පස්සෙත් අපිව පණ ගන්වලා නැගිටවනු ලබනවාද? ඔවුන් සමච්චලයට වගේ අහනවා.. කාලු තිල්ක ඉදන් කරතුන් ખાසිරා. ඒ විදිහට නැවතත් අපව පඩගන්වලා නැගිටවනු ලබනවා නම් එය ඉතා ලොකු පාඩුවක්. එය ඉතා ලොකු පාඩුවක් කියලා ඔවුන් විහිළුවට ගනිමින් සමච්චලයට ලක් කරමින් මේ විනිශ්චය දිනය ප්‍රතික්ෂේප කරනවා. ෆයින්නමා හිය සජරතුන් වාහිදා. අල්ලාහ් සුබ්හානහු වතාලා ඔවුන්ට පිළිතුරු දෙනවා, ඔබ හිතන තරම් නොවෙයි, නිත්‍ය වශයෙන්ම එය භයානක ශබ්දයක් පමණි. එය එකම එක ශබ්දයක් පමණි. ෆයිදා හුම් බිස්සාහිරා. ඒ ශබ්දයත් සමගම ලෝකේ විනාශ වෙනවා. දැන් මළවුන් සියල්ලම අල්ලාහ් සුබ්හානහු වතාලා ඇති කළ ඒ භූමියේ මතු පිටට පැමිණෙනවා. දයාබරෙනි, අන්න එවන් භයානක ස්ථානයක්, ඒ වගේ භයානක සැලසුම් සහගත දේවල් අනිවාර්යයෙන්ම තිබෙනවා. අල් කොරානයේ සියලුම වැකි ඒ ආකාරයෙන්ම ඒ විදියටම ගෙන හැර පෑම කිසිම කෙනෙකුට කරන්න බැරි දෙයක්. එම නිසා මේවා මිනිසුන්ගේ වැකි හා සම්බන්ධ වුණ එකක් නෙවෙයි. මෙය මහා නැමැවුම්කරුවා අල්ලාහ් සුබ්හානහු වතාලාගේ වචන කියන එක අපි අමතක නොකළ යුතුයි. මම හිතන්නේ වචන එනම් වැකි 8ක් අද අපි ඉගෙන ගත්තා. ඉන් පසුවත් මේ සූරා කියන පරිච්ඡේදයේ 46ක් තිබෙනවා වැකි. අපි එය ඉගෙන ගනිමු. ඔබලා සියලු දෙනාටම ස්තුතියි රැඳී සිටින්න. වාඛිරු දවානා අනිල් හම්දුලිල්ලාහි රබ්බිල් ආලමීන්..